මේ සතියේ ගන්න පුළුවන් ප්ලාන්ට්ස් ගැන පොඩි අප්ඩේට් එකක් දෙන්න තමයි හදන්නේ. වැඩිපුරම තියෙන ලෝ ටෙක් ප්ලාන්ට්, ඒ කියන්නේ CO2 නැතුව ඔයාලට හදාගන්න පුළුවන් පැළ. මුලින්ම තියෙනවා ඩිෆෝමිස් තියෙනවා, රොටාලා නන් ජෙන්ෂන්, රොටාලා ග්‍රීන්, මේ ඔක්කොම ඔයගොල්ලන්ට ගන්න පුළුවන් බංච් එකක් රුපියල් 80කට. ආපහු මේ පැත්තේ තියෙනවා හයිඩ්‍රොකෝටයිල් සියාමෙන්සිස්, මේවත් බංච් එකක් වෙන්නේ රුපියල් 80යි. මේ පැත්තේ ටැංක් එකේ තියෙනවා රෙඩ් කලර් ප්ලාන්ට්ස්. මුලින්ම තියෙනවා ලුඩ්විගා සුපර් රෙඩ් එක, රොටාලා රෙඩ් එක, ඊළඟට මැක්‍රැන්ඩා, ග්ලැන්ඩුලෝසා, ලුඩ්විගා රූබින්, ඊට පස්සේ වලිචි, ලුඩ්විගා ඉන්ක්ලිනාටා එක. මේ ඕනම බංච් එකක් වෙන්නේ රුපියල් 100යි. ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඊළඟට තව තියෙනවා මේ මුලින්ම තියෙන වැලිස්නේරියා නානා එක, ඊට පස්සේ වැලිස්නේරියා කර්ල් එක තියෙනවා. මේ දෙකම වෙන්නේ බංච් එකක් 150යි. ඔයාලට මෙන්න මේ වගේ පොඩි පැලත් එක්කම මේ බංච් ගන්න පුළුවන්. ඊට පස්සේ වැලිස්නේරියා ස්පිරාලිස්, නැත්නම් අපි නෝමල් වැලිස්නේරියා කියන්නේ ඒකත් තියෙනවා. ඔයගොල්ලන්ට ඒක ගන්න පුළුවන් 120කට. මේ ටැංක් එකේ තියෙන ලෝටෙක් ප්ලාන්ට්, ලුඩ්විගා බ්‍රේවයිප්ස් එක, බැකෝබා කැරොලිනියා එක තියෙනවා, පොලිස්පර්ම තියෙනවා. මේ ඕනම වර්ගයක් ඔයගොල්ලන්ට ගන්න පුළුවන් රුපියල් 80කට. ඊට පස්සේ මේ ටැංක් එකේ තියෙනවා එකිනොඩෝරස් වර්ග, ක්වාඩිකොස්ටේටස් තියෙනවා, ඩෙකුම්බන්ස් තියෙනවා. ක්වාඩිකොස්ටේටස් ලොකු පැලක් තියෙනවා. මේ දවස් ටිකේ ක්වාඩිකොස්ටේටස් ගන්න අයට ෆ්‍රී ප්ලාන්ට්ස් හම්බ වෙනවා. ඒ කියන්නේ ඔයාලට පේනවා ඇති හැම බංච් එකකම මෙන්න මේ වගේ රනර්ස් තියෙනවා. තව චූටි චූටි පැලත් එක්කම. මේ එකිනොඩෝරස් වර්ග ඔයාලට ඕනම එකක් ගන්න පුළුවන් රුපියල් 100කට. ආපහු මෙන්න මෙතන තියෙනවා හයිඩ්‍රොෆිලා කොරිම්බෝසා කම්පැක්ට් එක. මේකත් ගන්න පුළුවන් රුපියල් 100කට. අනුබියස් පෙටීටි පැළ ටිකකුත් තියෙනවා. ඔයගොල්ලන්ට ගන්න පුළුවන් මේ පැළයක් වෙන්නේ රුපියල් 500යි. පහකට වැඩියෙන් ගන්න කෙනෙක්ට 450 ගානේ ගන්න පුළුවන්. ගොඩක් ඒ වගේ මෙන්න මේ වගේ පොඩි පැළ කිහිපයකුත් එක්ක තමයි තියෙන්නේ. කැමති කෙනෙක්ට ලාවා රොක් එකත් එක්කම ගන්න පුළුවන්. නැත්නම් ලාවා රොක් එක නැතුව ගන්නත් පුළුවන්. මෙන්න මේ වගේ පැළ තමයි තියෙන්නේ. අනුබියස් නානා එකක් තියෙනවා. ඔයගොල්ලන්ට ගන්න පුළුවන් පොඩි සයිස් පැළ රුපියල් 250ට. මාළඹේ අවට ඉන්න කෙනෙක්ට ඇවිල්ලා ගන්න හරි එහෙම නැත්නම් පික්මී ෆ්ලෑෂ් එකකින් ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. දුර ඉන්න කෙනෙක්ට පුළුවන් කුරියර් එකකින් ගෙන්න ගන්න. ඔයාලට පුළුවන් නිතරම අපේ WhatsApp catalogue එක අප්ඩේට් වෙනවා. ඒකෙන් බලලා ඕඩර් එකක් දාන්න. මං WhatsApp catalogue එකේ ලින්ක් එක දාන්නම් මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ..